යාළුවනේ VIP Titan YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ HTTP VPN එකෙන් ඩේටා ගන්න විදිහ. ඉස්සෙල්ලාම Play Store app එකට ගිහින් සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕනේ HTTP VPN කියලා. ඊට පස්සේ මේ දෙවෙනියට තියෙන මේක මේ HTTP VPN එක එනවා. ඊට පස්සේ ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ MB 33ක් වගේ පොඩි MB ගාණක්. ඊට පස්සේ මෙතන මේ ඕපන් කියලා තියෙන එක ටච් කරනවා. ඊට පස්සේ මෙහෙම ටික වෙලාවකින් මෙන්න මෙතන මේ දකුණු පැත්තේ උඩ තියෙන 33 ඔබලා ඔයා ඉස්සෙල්ලා අරන් තියෙනවා නම් මේ ඇප් එක ඒකේ සෙටින් ඔක්කොම ඩිලීට් කරන්න. ක්ලීනින් සෙටින් ඩේටා කියලා තියෙන එක ඕකේ කරන්න. ඊට පස්සේ ඔයා මේකේ මේ වම් පැත්තේ තියෙන ඉරි කෑලි තුන මේ ටච් කරලා සර්වර්ස් කියලා තියෙන එකට යන්න. ඊට පස්සේ ඕකේ දෙන්න. ඊට පස්සේ අපිට ගොඩක් මේ ස්පීඩ් සිංගප්පූර් සර්වර් ඒකේ මේ යට තියෙන ඉරි කෑල්ලේ මේ වැඩියෙන්ම ස්පීඩ් 74 71 106 0% 6 74% තියෙන එක ක්ලික් කරන්න කනෙක්ට්. ඊට පස්සේ ඔයාට කැමති මෙතන මේ පෙන්සිල් එකක් වගේ තියෙන ඒක ඔබලා ඔයාට කැමති දැන් ඔයා TikTok ද මේ TikTok package එක ගන්න TikTok com, WhatsApp නම් WhatsApp net, YouTube නම් YouTube com, Facebook නම් Facebook com කියලා ඔයාට කැමති පැකේජ් එක දාගන්න. මං පාවිච්චි කරන්නේ TikTok.com කියලා සේව් කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම ගිහින් ඊට පස්සේ ලොග් කියලා දීපු තැන මෙන්න මෙහෙමයි අපි ලොග් වුණේ. ඒක පෙන්නනවා. ඊට පස්සේ ඔම් බලන්න මගේ ෆෝන් එකේ තිබෙන TikTok වල ඩේටා බිංදුව අපිට ස්ටාර්ට් කරන්න අමතක වුණා, සමා වෙන්න. ඊට පස්සේ මේ උඩ තියෙන ස්ටාර්ට් කියලා තියෙන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයාගේ එක ඒ VPN එක කනෙක්ට් වෙලා නම් මෙන්න මෙතන උඩින් වැටෙනවා. මේ තියෙන HTTP SSL TLS එහෙම වැටෙනවා. ඊට පස්සේ ඔම් බලන්න මගේ TikTok එකේ ඩේටා තිබ්බේ නෑ. ඔම් බලන්න TikTok එක වැඩ. ඔයාලත් කැමති විදිහට දාගන්න. ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් 50 100,000 කරන්න.